देवंदर आसने प्रधान संविधायक एवागे मात्र दिश्रिक के अपे पक्षे प्रधान संविधायक अपे पक्षे देशपालन मंडल सभिक इट बुआमात्य सुनील हांदुने सहोदरयागे नमस्कारय वेदिकावे इन्न अनेकुत सियलुम अमुत्तन्ते एव मोकद अपि दक्का रोणु विश्वविद्यालये अपे कथिकाचार्यतुमा सभावमतंग सहभागी वुणा एतुमागेन ए वगेम वेदिकावे इन्न अपे पक्षे සහෝදරවරුන්ගෙන් අවසරයි. පැමිණ සිටින සහෝදරවරුනි, සහෝදරියනි, හිතවතුනි, මිත්‍රවරුනි. ඔයගොල්ලන්ගේ ආසනයේ ප්‍රධාන සංවිධායකයා අපේ රටේ ජාතික දේශපාලනයේ නායකෙක් වෙච්ච සුනිල් හඳුන්නැති සහෝදර අපේ පක්ෂේ ජාතික නායකයෙක් ඒ විතරක් නෙවෙයි මේ රටෙත් අද ජාතික දේශපාලනයේ ජනතාවගේ පැත්තේ ඉඳන් කටයුතු කරන ජාතික නායකයන් අතලොස්සෙන් එක්කෙනෙක්. ඔයගොල්ලන්ගේ ආසනයේ තව සංවිධායකයෝ ඉන්නවා. තව එක්කෙනෙක් තමයි කාංචන විජේසේකර මහත්තයා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ සංවිධායක මම හිතන්නේතර පොඩි අවුලකුත් තියෙනවා ඈ මොකද්ද දැන් නිලංගෙන් දා විතර ඔව් භාගයක වගේ කෑල්ලක තමයි මම හිටන් ඉන්නේ කොටස ඊළඟට ඉන්නවා එච්.ආර්. විමලසිරි මහත්තයා එක්සත් ජාතික පක්ෂ ඊළඟට සුනිල් හඳුන්නැති සහෝදරයා ඉන්නවා अभी निका पक्ष कथा पुट पत्क अभी पुरावेसियो मेरटी उप श्रीलंका दास पक्ष मेरटे पुरावेसी पुरावेसी कम वेदगा पक्ष श्रीलंका दास पक्ष मेरट मेरटे पुरावेसी रटट आदर अभी चंदील एक वग की विरहित देवल कलाट රටට හෙන ගහපන් කියලා කවුරුත් ඡන්දේ දුන්නේ නැහැ. එක්සත් ජාතික පක්ෂ කිසි කෙනෙක් ඡන්දේ දුන්නේ නැහැ. අපි යවන නියෝජිතයා ගිහිල්ලා පාර්ලිමේන්තුව තුල වගකීම් විරහිතව හැසිරීමේ බලාපොරොත්තුෙන් ඡන්දේ දුන්නේ නැහැ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයටත් එහෙමයි. අපිටත් සේවයක් කරලා රටටත් සේවයක් කරයි කියන බලාපොරොත්තුෙන් තමයි ඡන්දේ දුන්නේ. විජේසේකර මහත්තයා අගෝස්තු මාසේ 17 වෙනිදාට මේ තුන් දෙනාගෙන් කාවද තෝරගන්න සාමාන්‍ය කල්පනා කරලා බලන්න කාවද ඔබට තෝරගන්න පුළුවන් ඊයර මගේ යාළුවෙන් මට කතා කරලා ගෝ මචං මිනිස්සු කියනවා උඹලට තමයි ඡන්දෙ දෙන්න තියෙන්නේ කියලා මම ගෝ ඇයි කැත නැතුව ඡන්ද දෙන්න පුළුවන් උඹලට විතරයි කියලා මිනිස්සු කියනවා कहता तो चांद दिन बोलो सुनील लांदू ने सहोद जाति का नायक पार्लमेंट ज्येष्ठ नायक देवंदर आसने प्रधान संविधायक लवीम संबंधे पक्ष भेद अभी विश्वास एक्सजाति पक्षे श्रीलंका दास पक्षे जनता विमुक्ति पेरमुने सियलुमा पुरवेसियो
ඉතාමත්ම සතුටට පත් වෙයි කියලා විශ්වාසය අපි තුල තිබේ. මොකද ජනතාවගේ ඕනම ප්‍රශ්නයකදී පක්ෂ ભેදයක් නැතුව වැඩ කරලා පළපුරුද්දක් තියෙන කැපකිරීමක් කරලා තියෙන අත්හදා බලලා තියෙන සහෝදරයෙක් තමයි අපේ පක්ෂේ ප්‍රබලම නායකයෙක් වෙච්ච අපේ සුනිල් අඳුන්නේති සහෝදරය. දැන් ඔයගොල්ලන්ට මතක පහුගිය දවස්වල සාකච්ඡාවක් ආව 20 කියලා. 20 සාමාන්‍යයෙන් පහුගිය ජනවාරි මාසේ 8 වෙනිදාන් පස්සේ ඉලක්කම් 3යි රටේ කතා වුණේ වෙන මොකක්වත් කතා වුණේ. එකක් 100. ඒ මොකක්ද දින 100. ඊළඟට 19. ඒ මොකක්ද 19 වෙනි සංශෝධනය. ඊළඟට 20. 20 ගැන කතා කරගෙන හිටියා ඩෝංගාලා පාර්ලිමේන්තුව විසිරුවලා දැම්මා. උසස් පෙළ විභාගයෙන් අපේ දූ දරුවන්ගේ විභාගයෙන් මැද්දට දැම්මා ඡන්දේ. මේ රටේ දේශපාලඥයෝ මොන තරම් වගකීම් විරහිතද කියලා තමුන් නාසලා කල්පනා කරලා බලන්න. මොන තරම් වගකීම් විරහිතද කියලා පොඩ්ඩක් කල්පනා කරන්න. දරුවන්ගේ ජීවිතේ තීරණාත්මකම විභාගය තමයි උසස් පෙළ විභාගය. ඔයගොල්ලෝ අපි වැඩිහිටියෝ විදියට දන්නවා මේ වෙනුවෙන් දරුව කොච්චර දුක් විඳිනවද කියලා. ඒ විතරක් නෙමෙයි දෙමව්පියෝ කොච්චර දුක් විඳිනවද කියලා. මේ අප්‍රේල් මාසේ 23න් පස්සේ විසිරුවන්න තිබ්බ පාර්ලිමේන්තුව. මේක කල්දදා අරගෙන ආවා. ගෙනල්ලා පාර්ලිමේන්තුව විසිරුවලා හරියටම විභාගෙ දැම්මා විභාගෙ මැද්දට දැම්මා මැතිවරණ. ඡන්දයක් තියෙන කාලෙක ඔයගොල්ලෝ දන්නව කලබලයි. මුළු සමාජයේ මේ වෙනුවෙන් තමයි සාකච්ඡාව. ගෙදරත් එහෙමයි. රූපවාහිනියත් එහෙමයි. පත්තරෙත් එහෙමයි. දරුවන්ට විභාගයක් ලියන්න පුළුවන් මානසිකත්වයක් රටේ පරිසරය ඇතුලේ නැහැ. විභාගය කඩනවා මැදි. ඡන්දෙට මේ ඡන්ද තිබ්බේ අවම දින ගණනෙන් අඩුම දින ගණනෙන්. පාර්ලිමේන්තුවක් විසිරුවාට පස්සේ ඡන්දයක් තියන්න පුළුවන් අඩුම දිනේ තියෙනවා. ඊළඟට තියෙන උපරිම දිනේ. මේ ඡන්දය උපරිම දිනේට දැම්මනම් මේ විභාගය ඉවර කරලා ඉවර වෙලා ඡන්දය තියන්න තිබ්බා. මෛත්‍රීපාල සිරිසේන මහත්තයා, රනිල් වික්‍රමසිංහ මහත්තයා එකඟතාව වෙන්නේ මේක විසිරුවේ. කල්පනා කරන බාන්න ජනවාරි 8 වෙනිදා පත් කරගත්ත පාලකයොත් මේ රටේ උසස් පෙළ විභාගය වගේ විභාගයක් තියෙන වෙලාවක පාර්ලිමේන්තු ඡන්දයක් දාන්න තරමේ මානසික දියුණු තත්යක නැතුව නොදියුණු තත්යකට පත්වීම ගැන පළමුවම අපි මේ රටේ පුරවැසියෝ විදිහට විරුද්ධත්වය පළ කරන්න ඕන. අපේ පක්ෂේ නායක අනුරුද්ධ දිසානායක සහෝදරයා කිව්වා කරුණා කරලා අගෝස්තු මේ උසස් පෙළ විභාගයේ අවසාන වෙනකන් මැතිවරණ ව්‍යාපාරය ගේන්න එපා කියලා. අපි තාමත් කියනවා. තාමත් නාම යෝජනා බාරගත්තේ නැහැ. තාමත් නාම යෝජනා බාරගත්තේ නැහැ 13. අපි දැනුත් ඉල්ලනවා උසස් පෙළ විභාගය අවසන් වෙන තුරු මේ මැතිවරණ ව්‍යාපාරය කල් දාන්න කියලා. අගෝස්තු 23 කල් දැම්මනම් ඒක පහු කරලා යන්න පුළුවන්කම තිබ්බනම් අප්‍රේල් 23. ඇයි මොකද්ද මේක අස්සර දාගන්න තරම් තිබ්බ තදිය? ඒකෙම තමුන්නාසලා තේරුම් ගන්න ඕන අපේ රටේ මේ නායකයෝ කියන අය අපේ රටේ අනාගත පරම්පරාව ගැන මොනතරම් අවතක්සේරුවකද කියලා තියෙන කෙනා කෙනෙක්ගේ ජීවිතයේ තියෙන වැදගත්ම විභාගය කඩේම තමයි උසස් පෙළ විභාගය. ඒක පන්නන ඡන්දය තියන්න තරම් නුණක්කාරකමක් අපේ රටේ පාලකයන්ට නැහැ. රට හදන්න තමයි කතාව. රට හදන්න තමයි සාකච්ඡාව. මට කියන්න ඕනේ ඒකම නෙමෙයි. ඔය 20 කියන ඉලක්කම කතා කරද්දී ඔගලන්ට මතකයි කිව්වා ආසනයකට මන්ත්‍රීවරයෙක් ඕන. ආසනයකට පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් ඕන කියලා. සාකච්ඡාවක් ආවා. ආසනයකට පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් නැතිකම තමයි දැන් ජනතාවට තියෙන ප්‍රශ්නේ කියලා. ඒ නිසා ආසනයකට මන්ත්‍රී කෙනෙක් ඕන කියලා කිව්වා. දැන් අපි දෙවුන් දොරට හඳුන් නැති සහෝදරය දුන්නා. අපිට සැකයක් නැහැ. අගෝස්තු මාසේ
දහ 8 වෙනකොට එහෙම නැත්නම් 17 මධ්‍යම රාත්‍රිය වෙනකොට සුනිල් හඳුන්නේ ති සහෝදරය ඇතුළු මන්ත්‍රීවරු ගණනාවක් මාතර දිස්ත්‍රික්කෙන් පාර්ලිමේන්තුවට තමුන්නාන්සේලා තේරිපත් කරනවා කියන සැකයක් අපිට නැහැ. එහෙම සැකයක් නැහැ. මම කියාගෙන ආවේ ආසනයට පාර්ලිමේන්තු මන්ත්‍රීවරේ මොකටද මේක ගත්තම මේ සාකච්ඡා මම මේ කරන්න යන එක ගත්තම මාව රට තුලින් ලොකු විවේචනයකට පත් වෙන්න පුළුවන් ඒත් මේක කියන්නේ දැන් තමුන්නාංශලට පාර්ලිමේන්තු මන්ත්‍රීවරේ ආසනයට අවශ්‍ය මොකටද ඕනද ඕනද අනුන්නති සහෝදරයාත් මට පණිවිඩ දෙන්න මේ ආසනයට බාවපත් කරගත්ත වෙලාවේ ඔහෙ මේ මොකද්ද කියන්නේ යන්නේ කියලා මම කියන්නේ ඕන් නෑ කියලා. ඔන්න දැන් රටක් කියනවා රටේ වැඩි දෙනෙක් කියනවා ආසනයට පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් ඕන කියලා. ඔන්න මම කියනවා ආසනයට පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් ඕනේ නෑ කියලා. බහුතර මතයට විරුද්ධ ආසනයට පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් තම් ඕන ජනතාවට ඕන එක උමනාවක් කියන්න මට කවුරු හරි නැගිටලා එක්ක මේ පැත්තේ ඉන්න කවුරු හරි එක්කර ඈත ඉන්න කෙනෙක් ආසනයට පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් මොකටද මුණා කරගන්න ළමයා ඉස්කෝලේ දාගන්න එහෙමද ළමයා ඉස්කෝලේ දාගන්න නෑ ළමයා ඉස්කෝලේට දාගන්න පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් අවශ්‍ය ශ්‍රී ලංකාවක් අපිට එපා අපිට අවශ්‍ය නෑ රටට ඕනේ ජාතික පාසලට දරුවා දාගන්න පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් ඕන නම් මේ රට කාලකන්ණි රටක් දැනට එම වෙලා තියෙනවා දැනට එම වෙලා තියෙනවා එනිසා කාලකන්නිකමක් තියෙනවා ඒ කාලකන්නිකම පරද්දන්න ඕන අපිට පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා ඕන පාසල් වල ළමයි දැමීමේ ජාතික ප්‍රතිපත්තියක් පාර්ලිමේන්තුව තුල හදන්න මිසක් ළමයා ඉස්කෝලේට දාගන්න නෙමෙයි පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා ඕන කරන්නේ එයා පස්සේ ගිහිල්ලා එයා අපේ ආසනයේ මන්ත්‍රී එයා අපේ පක්ෂ මන්ත්‍රී එහෙනම් එයා UMP මන්ත්‍රී එයා පස්සේ ගිහිල්ලා එක්සත් ජාතික පක්ෂ පාක්ෂිකව යනවනම් ළමයා ඉස්කෝලේට දාගන්න ඒක හොඳ රටක් නෙමෙයි එයා පාර්ලිමේන්තුවට ගිහිල්ලා එයාට වැඩක් තියෙනවා එයා මේ ප්‍රශ්නේ අරගෙන සමස්ත පාර්ලිමේන්තු මන්ත්‍රීවරු මේ සාකච්ඡාව අරගෙන පාර්ලිමේන්තුව තුල හදන්න ඕන දරුවන් පාසල් වල ලබා ගැනීමේ ජාතික ප්‍රතිපත්තිය එක පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් පස්සේවත් එතකොට ජනතාවට යන්න ඕනේ නැහැ. දැන් මේ රටේ ප්‍රතිසංස්කරණ ගොඩක් ඕන. ජනවාරි 8 වෙනිදා මහින්ද රාජපක්ෂ මහත්තයා පැරද්දුවේ පෞද්ගලික ප්‍රශ්නයකට නෙමෙයි මේ රටේ ජාතික ප්‍රතිපත්තිය ඕන. ප්‍රධාන මාතෘකා තුනක් තිබ්බා තමුන්නාන්සේලා දන්නවා. එකක් යහපාලනය යහපාලනය කියන එකට මේ මාතෘකාවත් උන්නම් දාගන්න පුළුවන් මන්ද කියපු එක. යහපාලනයක් නැහැ. යහපාලනය කියලා දැන් හිතුවම අපි හිතන්නේ හොරකම් වංචා දූෂණ විතරයි කියලා. මන්ත්‍රී කෙනෙක් පස්සේ ගිහිල්ලා තමන්ගේ දරුවා ඉස්කෝලේ දාගන්න වෙච්ච රටක් කියන්නේ යහපාලනයක් නැහැ ඒක. ඒවා යහපාලනය නෙමෙයි. රටට ඕන වුණා ප්‍රජාතන්ත්‍රවාදය. මාධ්‍ය වේදිකුට ලියන්න පුළුවන් කමක් තිබෙන්නේ නැහැ. ලියන්න පුළුවන් කමක් තිබෙන්නේ නැහැ. මාධ්‍ය ආයතන වලට ගැහුවා. මාධ්‍ය ආයතන ගිනි තිබ්බා මහින්ද රාජපක්ෂලාගේ පාලන යටදී. ලසන්ත වික්‍රමතුංග කියන සන්ඩේ ලීඩර් පත්තරේ ප්‍රධාන කර්තෘතුමාව මහපාරේ මැරුවා. මැරුවා. මැරුවයි කියලා ජනතාව සැක කරන එකට අනදුන්න මිනිස්සු අදත් නිදැල්ලේ රටේ සැරිසරන මහලුකු නායකයෝ කියාගෙන ප්‍රදීප් එක්නානි ගොඩ කියන මාධ්‍යවේදියා අතුරුදහන් කරා අදත් ඒ අතුරුදහන් කිරීමට සම්බන්ධ නායකයෝ කියලා කියන මෛත්‍රීපාල සිරිසේන මහත්තයා වටා
සිල්රෙදි සුදුරෙදි ඇඳගෙන ඉන්න කට්ටිය ඉන්නෝ ඒවට මොකුත් පියවර ගත්තේ නැහැ පියවර ගත්තේ නැහැ මට පියවර ගත්තේ නැති එක ගැන නෙමෙයි වැඩිපුර කියන්න ඕනේ මේ රටේ ඒව තමයි සිද්ධ වුනේ ඒ නිසා නීති ආධිපත්‍ය වුණා නා මේ රටට නීති ආධිපත්‍ය අසමානයි ලොක්කට එක විදියක් ජනාධිපතිට තව විදියක් ඇමතිතුමාට තව විදියක් මන්ත්‍රීවරයාට තව විදියක් ප්‍රාදේශ සභාවේ සභාපතිට තව විදියක් ප්‍රාදේශ සභාවේ මන්ත්‍රීවරයාට තව විදියක් සාමාන්‍ය ජනතාවට නීතිය තව විදියක් වෙනස් නීතිය සමානව ක්‍රියාත්මක වෙන්නේ නැහැ නීතිය පාලනය සහිත රටක් නෙමෙයි ශ්‍රී ලංකාව රාජපක්ෂලගේ කැමැත්ත තමයි මේ රටේ නීතිය බවට පත් වෙලා තිබ්බේ ඒවා වෙනස් කරන්න ඕන ප්‍රතිසංස්කරණ ගොඩක් නීති ආධිපත්‍ය යටතේ කතා කරන්න ගොඩක් තියෙනවා යහපාලන යටතේ කතා කරන්න ගොඩක් තියෙනවා ප්‍රජාතන්ත්‍රවාදයටද කතා කරන්න ගොඩක් තියෙනවා මම දැන් කතා කරේ එච්චර ලොකු ගැඹුරු කතාවක් නෙමෙයි මම ඔබෙන් අහුවා ප්‍රශ්නයක් ඔබට ආසනයේ මන්ත්‍රීවරයෙක් ඕනෑයි කියලා මට කොලේකාරි කවුරු හරි පුළුවන් නම් ලියලවන්න කවුරු ලියලවන්න කොලකැලකාරිය අර ඈත ඇහෙන මානෙ ඉන්න කෙනෙක් දරුවා ඉස්කෝලේ දාගන්න එපා පාර්ලිමේන්තු මන්ත්‍රී එපා එහෙනම් लम्हे रस्सा उड़ दागन, ओन दिन आबास, थमंगे लम्हे रस्सा उड़ दागन न, पार्लिमेंट मंत्री के ने कौन अभिदास नहीं तो, ओन, थमंगे लम्हे रस्सा उड़ दागन, नहीं, ऐमा वशने, रस्सा उड़ दागन न तियापाल्ला थारंगा विभाग, रस्सा उड़ के निमे हाथापाल्ला जाति का प्रतिपात्या, जनता विल्ला नो नहीं वा එක්සත් ජාතික පක්ෂයේ අම්මා තාත්තගේ දුව පුතා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අම්මා තාත්තගේ දුව පුතා ජනතා විමුක්ති පෙරමුණේ අම්මා තාත්තගේ දුව පුතා පක්ෂේ මොකද්ද කියලා බලන්නේ නැතුව තරග විභාගේ තියලා පාස් වෙන එක්සත් ජාතික පක්ෂයේ දරුවෝ නම් වැඩිම ලකුණු තියෙන රස්සා දෙන්න තියෙන්නේ 100යි නම් 200යි නම් 300යි නම් UMPද ශ්‍රී ලංකාද JVPද බලන්නේ නැතුව ඒ දරුවන්ට රස්සා දෙන්න පුළුවන් සමාජයේ ගුයෝ ප්‍රතිපත්ති ගුයෝ එහෙනම් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා අපිට ඕනේ නැහැ අපේ දරුවන්ට රස්සාවක් ගන්න ඒක අත්තරින්න ඕන තමුන්නාන්සේලගේ හිතින් ඒ දේශපාලනේ ඉවර කරන්න ඕනේ මේ රටින් සුනිල් අඳුන්නේති සහෝදරයා දේවුන්ද රාසනෙන් පාර්ලිමේන්තුවට යන්න ඕන ඔයගොල්ලෝ කාටවත් රස්සාවක් අරන් දෙන්න නෙමෙයි ජාතික ප්‍රතිපත්ති හදන්න ඕන පාර්ලිමේන්තුව තුල එතන තමයි තැන ඒක ප්‍රාදේශ සභාවත් නගර සභාවත් පළාත් සභාවත් නෙමෙයි තාම මට චිට් එකක් එවුවේ නැහැ කවුරු පාර්ලිමේන්තු මන්ත්‍රී මොකටද ආසනයකට කියලා මං ඇහුවා ඇයි රටේ කතාවක් තියෙනවා ආසනයට පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් ඕන කියලා මට කවුරු හරි කරුණා කළා මගේ ලොකු ඉල්ලීමක් මට එකක් දෙකක් හරි ලියලවන්න පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් ආසනයට ඕන ඇයි කියලා. කවුරුන් සහෝදරය නැගිට්ටා? ඈ ප්‍රතිපත්ති සම්බාධනයට ආසනයට ඕන නැහැ ඒක තමයි මාත්මෙ කියන්නේ. හරි. අපේ පාක්ෂිකේ පොලිසියෙන් අල්ලා යන අපි චන්දල වැඩ කරා ඈ චන්දල පෝස්ටර් ගැහුවා මහින්ද රාජපක්ෂ මහත්තයාට මේ දැනුත් අහලා දෙනවා මම දැක්කා පාරේ අතන දාලා දෙනවා ලොකු කටවුට් එකක් අර අර උරලස කනුවද කොහෙද අද දින මට මෙතෙන් ඩයිට් පේන්නේ මම එනකොට දැක්කා තියෙනවා මේ මග දිගට තියෙනවා ඔය කටවුට් ආනයි ඉන්නවා ඒගොල්ලන්ගේ පොලිසියෙන් අල්ලන මොකක් හරි ප්‍රශ්නයකට හරප්පට කළා මහින්දට පෝස්ටර් ගහපු එකනේ अभी हितम मुका कर बेला पुलिसी तो कता कर ला याव इलियट दान ने किया किया एक ने पार्लिमेंट तो मंत्री वाले टा हसुरुवान ने पुलवाम पुलिसिया ने आवश्य ने दाहत ने संसद ने के ना है मंत्री वाले उन टा पुलिसी टा के लिए गान ने तीन आई थी नेतिकरण ने कमिशन सभा के ना है पार्लिमेंट तो मंत्री वाले उन टा
පොලිසිය රැඟලි ගහන්න තියෙන අයිතිය නැති කරන්න පොලිසිය ස්වාධීනත්වය හදන්න 19 වෙනි සංශෝධනයට දාලා ඒක ගෙනාවේ ඒකට ඒත් ඒක අද පත් කරගන්න විදියක් නැහැ තිබ්බ පාර්ලිමේන්තුවේ මේ පාර්ලිමේන්තුව විසිරනකොට කොමිෂන් සභාව ටික පත් කරගන්න බැරි වුණා අඩු ගානේ දුගදහමන පාර්ලිමේන්තුවකින් සුවදහමන දේවල් බලාපොරොත්තු වෙන්න බෑ ඔක පල් වලක් තිබ්බේ ඕකේ පිපිච්ච නෙළුම් මල් 3යි තිබ්බේ එයින් එක නෙළුම් මලක් තමයි ඒ පල් වලේ පිපුණු එක නෙළුම් මලක් තමයි අද දේවන්ද රාසනේ නායකයා බවට පත් වෙන සුනිල් හඳුන්නේති සහෝදරේ ඕක පල් වලක් පල් වලකින් සුවදහමන දේවල් වෙන්න බෑ ඒ නිසා 19 වෙනි සංශෝධනය හරියට උනේ නැහැ කොමිෂන් සභාව ටික හරියට ආවෙන්නේ නැහැ ඒ නිසා තමයි ජනතාව කියන්නේ හොඳ පාර්ලිමේන්තුවක් හදා ගන්න ඕන සුවදහමන පාර්ලිමේන්තුවක් ශ්‍රී ලංකාවට හදා ගන්න ඕන කියන එක තමයි මේ රටේ ජනතාවගේ මතය ඒ නිසා තමයි ජනතා විමුක්ති පෙරමුණේ සුවදහමන අපේක්ෂකයන්ව ජනතාව මේ මැතිවරණයෙන් තෝරාපත් කරගනු ලබන්නේ ඒ ගැන අපි සැකයක් නැහැ ආසනේ කතාවට කියන්නේ එතෙන් තමයි මාත් කරකිලා ඉන්නේ මැක්කව හරි ආසනේට മന്ത്രിවරේ මොකටද දෙවුන්දර ආසනේ මැදින් යනවා මේ පාර ඔය පාර හදාගන්න පාර්ලිමේන්තු മന്ത്രി ඕනද නෑ පාර්ලිමේන්තු മന്ത്രിට අදාළම නෑ අදාළම නෑ මට කියන්න ඔබේ ආසනේ පාර්ලිමේන්තු മന്ത്രിට අදාළ මොනවාද කියලා මේ පාරෙන් පස්සේ තවත් පාරවල් තියෙනවා ඒ පාරවල් ටිකයි කාටද ප්‍රාදේශ සභාවටයි පළාත් සභාවටයි ප්‍රාදේශ සභාවටයි පළාත් සභාවටයි ඔබේ ආසනය ඇතුලේ එක අස්සක් මුල්ලක කොහේ හරි තැනක පාර්ලිමේන්තු මන්ත්‍රීට අදාළ පාරක් නැහැ පුළුවන් නම් මට කියන්න අහවල් එක තමයි පාර්ලිමේන්තු මන්ත්‍රීට අයිති පාර කියලා පාරක් නැහැ එදා තිබ්බා 77ට කලින් තිබ්බා 70 දශකේ තිබ්බා 60 දශකේ තිබ්බා 50 දශකේ තිබ්බා තිබ්බා 40 දශකේ තිබ්බා එදා ජනමාධ්‍යත් නැහැ ඔයගොල්ලෝ දන්නවද ජනමාධ්‍ය ලොකු කාර්යයක් කරන හෙලිදරව් මෙන්න පාර ජනතාව හිටවල කෙහෙල් පඳුරු පාරේ මැද්දි මෙන්න වලවන් අහනවා අදාළ ප්‍රාදේශීය ලේකම්ගේ එහෙම නැත්නම් ප්‍රාදේශ සභාවේ සභාපතිගේ අහනවා පත්‍රය දානවා නිලධාරින්ගෙන් අහනවා කතා කරනවා එතන මාධ්‍ය එහෙම ලොකු කාර්යභාරයක් කරනවා එදා මාධ්‍ය දියුණු නැති යුගයක ඔය පාරවල් ටික අයිති වෙයි පළාත් සභාවක් කියලා එකක් නැති කාලෙක පළාත් සභාවක් කියලා එකක් නැති කාලෙක පාර්ලිමේන්තු මන්ත්‍රීවරයාට තිබුණා ඔය හීනි අඩි පාරවල් දෙවටවල් එහෙම නැත්තම් ඔය දැන් තියෙන පාරවල් ටික මොකද්ද අද පාර්ලිමේන්තු මන්ත්‍රීට ආසනය ඇතුලේ තියෙන කරන්නේ මට කවුරු හරි කියන්නේ මං හරි ආසයි මට ඉගෙන ගන්න එක කවුරු හරි කියනවා නම් දැන් ඉල්ලනවනේ ආසනයට മന്ത്രി කෙනෙක් නැති එක තමයි ලෙඩේ පාර්ලිමේන්තු മന്ത്രി කෙනෙක් නැති එක ඒකෙන් තමයි අපේ ප්‍රශ්න විසඳලා නැත්තේ ආසනයට පාර්ලිමේන්තු മന്ത്രി කෙනෙක් නැති ඉඳලා තමයි දීවරයගේ නිෂ්පාදනයේ දැල ඈ මොනවාද ඔය තව කටු තව මොනවාද බෝට්ටු අනිකුත් තාම්පන්න ඊළඟට මිල අඳුනේ සහෝදර අපුරට පා මිල තීරණය කරන්නේ කොහෙද එහේ පාර්ලිමේන්තු ආසනේ ඇතුලේ මොකද්ද മന്ത്രിරදී මොකද්ද තියෙන වැඩේ කියන්න මොකක් කරේ අනේ ඇත්තම කියන්නේ මම හරි ආසයි දැනගන්න ජනතාවට ප්‍රශ්න තියෙනවා ජාතික වශයෙන් ඒව හඳුනගෙන ජාතික ප්‍රතිපත්ති හදන්න ඕනේ වට පාර්ලිමේන්තුව තුල ඊට අමතර පාර්ලිමේන්තු മന്ത്രിට ජොබ් එකක් නැහැ ආසනය ඇතුලේ කරුණාකරලා කවුරු හරි ඉන්නවනම් මට ඇවිල්ලා කියන්න මේ ව්‍යාපාරිකයන්ට බදු ගහනවා කොහෙ තීරණය කරන්නේ පාර්ලිමේන්තුවේ ඇතුලේ එළිය කරන්න පුළුවන් දෙයක් නැහැ ජාතික ප්‍රතිපත්ති හදන කාර්යභාරය දීවරය සම්බන්ධයෙන් ඒ වගේම තමයි නගර සභාව සම්බන්ධයෙන් ප්‍රාදේශ සභාව සම්බන්ධයෙන් පළාත් සභාව සම්බන්ධයෙන් උත් ජාතික ප්‍රතිපත්තිය හදන්න තියෙන්නේ පාර්ලිමේන්තුව එන පාර්ලිමේන්තු මන්ත්‍රී කියලා කියන්නේ ඔය හන්දිගානේ චණ්ඩිපාඩ දාගෙන
බාර් ලයිසන් එකක් ගන්නත් දැන් නැහැ නේද මොකක් හරි පාර්ලිමේන්තු මන්ත්‍රී මොකටද ඕන මොන හත්තිලා ඕනද ආසනයට ඕන කුසාකච්ඡාවක් තියෙනවනේ මේ ආසනයේ ප්‍රශ්න අද තියෙන රටේ ප්‍රශ්න අද තියෙන රටේ ප්‍රශ්න ඔබට තියෙන ප්‍රශ්නම තමයි දෙවුන්දර දීවරයට තියෙන ප්‍රශ්නම තමයි වැලිගම දීවරයටත් තියෙන්නේ වැලිගම දීවරයට තියෙන ප්‍රශ්නම තමයි ගාල්ල දීවරයටත් තියෙන්නේ මීගම දීවරයටත් තියෙන්නේ ත්‍රිකුණමලේ දීවරයටත් තියෙන්නේ එකම ප්‍රශ්නේ එහෙනම් ඔබට දෙවුන්දරින් මන්ත්‍රී කෙනෙක් යවලා ආසනයට කියලා හරි දීවර ප්‍රශ්න විසඳන්න බෑ එම විසඳන්න බෑ හැබැයි මන්ත්‍රීවරයාට පුළුවන් ප්‍රශ්නේ නියෝජනය කරන්න ප්‍රශ්නේ පාර්ලිමේන්තුවට ගෙනියන්න ඔබ හිතනවා ප්‍රශ්නය පාර්ලිමේන්තුවට ගන්න එයා දෙවුන්දරම ඉන්න ඕන කියලා දීවරයත් එක්ක ඉන්න ඕන කියලා නෑ එහෙම ඕනේ නෑ දීවරගේ ප්‍රශ්න අද තේරුම් ගන්න වැල්ලටම යන්න ඕනෙත් නෑ වැල්ලටම යන්න ඕනේ ඉස්සර දැන් හඳුන්නේ සහෝදරය අර ඉලක්කම් ටිකක් කිව්වේ කොහෙන් වාගේද දැන් කිව්වා මොකද්ද .com මොකද්ද කිව්වා පාර්ලිමේන්තු .com ද ආ එහෙම කෝ හොයාගත්තේ අද තමුන්නාන්සලාට දෙවුන්දර ඉඳන් පුළුවන් මුළු ලෝකෙම දීවරය ගැන බලා ගන්න එහෙ යන්න ඕනේ නෝයේ රටේ දීවරයන්ගේ තත්ත්වය බලා ගන්න පුළුවන් චිලි රටේ දීවරයන්ගේ තත්ත්වය බලා ගන්න පුළුවන් මාළුමින්ද බලා ගන්න පුළුවන් ඔය ටිකක් කම්පියුටරයක් Facebook එකක් ටැබ් එකක් මොකක් හරි හසුරවන්න පුළුවන් පොඩි කොල්ලෙකුට කිව්වනම් ඌ හොයලා දෙයි ඔක්කොම හරි එනිසා අද මේ බිමේම ඉන්න ඕන කියන එක බිමේ ඉන්න ඕන කට්ටිය ඉන්නව කවුද පළාත් සභා මන්ත්‍රී ඉන්න ඕන බිමේ පළාත් සභා මන්ත්‍රී ඉන්න ඕන එයාට අදාළ පාරවල් තියෙනවා ආසනය ඇතුලේ තියෙනවා එයාට අදාළ පාස් මේ පාරවල් ආසන ඇතුළේ තියෙන යාට අදාළ දේවල් ඊළඟ ප්‍රාදේශ සභාවේ සභාපති ප්‍රාදේශ සභා මන්ත්‍රී මේ ප්‍රාදේශ සභා මන්ත්‍රීවරු රොත්තක් ඉන්න තැනද ප්‍රාදේශ සභාවේ සභාපති ඉන්න තැනද මේ පළාත් සභා මන්ත්‍රීවරු රොත්තක් ඉන්න තැනක හරි ඒ වට මේ වැඩ ටික බෙදලා දීලා තියෙන වට පිටාවක් ඇතුලේ පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් ඕන ජාතික ප්‍රතිපත්ති හදන ක්‍රියාවලියට සම්බන්ධ වෙන්න මිසක් ඒ වෙනුවෙන් මැදිහත් වෙන්න මිසක් වෙන මොකකටවත් නෙමෙයි. ඒ නිසා අද ආසනයකට පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් ඕන කියන කතාව යථාර්ථයක් නෙමෙයි. ඒ යථාර්ථයක් නෙමෙයි. ඒක බොරුවක්. ඒක මිත්‍යාවක්. ඒ 1970 වට අපි ගිහිල්ලා. 70 වට ගිහිල්ලා. 1970 කියන්නේ අපිට රූපවාහිනියක්වත් නැහැ 70 දශකේ. රූපවාහිනියක්වත් නැහැ. අපේ ගෙවල් ගණනාවකට එක රේඩියෝ එකයි තියෙන්නේ. එක රේඩියෝ එකයි තියෙන්නේ. ඔයන මතකද රූපවාහිනියේ මුලින්ම ආපු දවසේ අපේ ගමට ටීවී එකක් ආපු දවසේ ගමේම කට්ටිය එකතු වෙලා පැදුරු දාගෙන ඈ දිමුතු මුතු බැලුවා මතකද ඒ කාලේ ඈ එහෙම තමයි පටන් ගත්තේ. අද ලෝකේ වෙනස් වෙලා තියෙන්නේ. මේක ඉස්සරහට ගිහිල්ලා තියෙන්නේ. දැන් 70 දශකයට ගිහිල්ලා 50 දශකයට 60 දශකයට ගිහිල්ලා කියන ආශ්‍රයෙන් මන්ත්‍රී කෙනෙක් නැති එක තමයි කියන්නේ. නෑ රස්සා දීම සඳහා ළමයින්ගේ අධ්‍යාපනය සඳහා ජනතාවගේ අනෙකුත් කටයුතු සඳහා අද අවශ්‍ය කරන්නේ හොඳ ශක්තිමත් ජාතික ප්‍රතිපත්ති සකස් කරන එක. ඒකට තමයි අද ජාතික නායකයෝ අවශ්‍ය වෙලා තියෙන්නේ. එහෙම ගත්තම තමුන්නාන්සලට මාතර දිස්ත්‍රික්කයට දෙවුන්දර ආසනයට ජාතික ප්‍රතිපත්ති හදන ඒ පාර්ලිමේන්තුවට යවන්න පුළුවන් කැත නැතුව කතිර ගහන්න පුළුවන් සහෝදරයෙක් අපේ පක්ෂෙන් දීලා තිනවා තමුන්නාන්සලා තෝරගෙන දෙනවා ඒ අපේ පුනිල් ලඳුන්ගේ සහෝදරයා ජාතික ප්‍රතිපත්ති හදන තැන ඉන්න ඕන නායකයෙක් ඒක කාටවත් ප්‍රතික්ෂේප කරන්න බෑ මං තව නම් දෙකක් කිව්වා මේ පල්ලක දිනවා මොකද්ද විමල සිරි මහත්තයා අර පල්ලක හදන්න ජාතික ප්‍රතිපත්ති නේද කවුද එච්.ආර්. විමල සිරි කාංජන විජේසේකර තමුනාසලා ඔය නම් තුනම ගත්තත් ඇති කවුද තෝරගන්න ඕන කියලා කියන්නේ. එතකොට මම කියාගෙන ආවේ මේ මිත්‍යාව ගැන පොඩ්ඩක් කතා කරන්න ඕනකම තියෙන අලුසෙන් හිතන්න ඕන ජනතාව. හරි. අලුසෙන් හිතන්න ඕන ඒකට තමයි මම අර යමක් පාර්ලිමේන්තු මන්ත්‍රී අපිට ඕන ඇයි?
එහෙම ගත්තොත් පාර්ලිමේන්තු මන්ත්‍රීවරු 225කුත් ඕන්නේ නැහැ 225කුත් ඕන්නේ තව අඩු කරන්න පුළුවන් ඕන්න සමහරව දැනෙනවා ජනගහණය වැඩි වෙනකොට මන්ත්‍රීවරු වැඩි වෙන්න ඕනේ නැහැ එහෙමම නැහැ එහෙමම නැහැ තව ජාති පුළුල් වෙනවා සමාජෙනේ මන්ත්‍රීවරු වැඩි වෙනවා විතරක් නෙමෙයි රටේ වෙන්නේ තවත් දේවල් පුළුල් වෙනවා අද ලෝකෙම එකක් කියලා කියනවනේ ලෝකෙම එකට ලං කරලා කියලානේ ලෝකයකට කිට්ටු කරලා කියනවනේ එතකොට මේ ලෝකයකට කිට්ටු කරමු සමාජයක් ඇතුලේ තමයි අපි බලන්න ඕන පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් ආසනයට ඕනමද පලාසභා කියලා විවාහයක් තියෙන තත්ත්වයක් ඇතුලේ ඕනමද පලාසභා මන්ත්‍රීට භූමියක් තියෙනවා නම් එක්තරා ආකාරයකට සාධාරණයි එක්තරා ආකාරයකට සාධාරණයි පලාසභා මන්ත්‍රීට නියමිත භූමි කැලලක් තියෙනවා ඊටත් වඩා සාධාරණම තැන තමයි කාටද ප්‍රාදේශීය සභාවේ නගර සභාවේ මන්ත්‍රීට භූමි කැලලක් තියෙනවා නම් ඒකේ ඔක්කොම පාර අරක මේක පොඩි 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 ප්‍රශ්න ටික ඔයලා බලා ගන්න ඒක හරි ජාතික ප්‍රතිපත්ති හදලා ඒවට ප්‍රතිපාදනය වෙන්නයි තියෙන්නේ මේනුත් ප්‍රතිපාදන ටිකක් හොයා ගන්නයි දැන් මම කතා කරමින් ආවේ මේ ආසනයට මන්ත්‍රී කෙනෙක් ඕනද කියන එක හරි දැන් අපි පොඩ්ඩක් එහාට යන්න ඕන දැන් ඊයේ අපේ රටේ විප්ලවයක් වුණා නේද අපේ රටේ විතරනේ මම හිතන්නේ මේක ලෝක ඉතිහාසයේ විප්ලවයක් හරි ඔයගොල්ලෝ මෙච්චර කල් අහලා තිබ්බා එක පක්ෂකින් ඡන්දෙ ඉල්ලලා පාර්ලිමේන්තුවට ගිහිල්ලා ඒ පක්ෂේ මාරු කරලා වෙන පක්ෂයකට ගිහිල්ලා ඇමති කමක් ගන්න මොකක් හරි වරප්‍රසාදයක් භුක්ති විඳිනවා ඒක අපි අහලා තිබ්බා ඒක අපි දැකලා තිබ්බා. හැබැයි ඒක ජනතාව පිළිකුල් කරා. ඒක ජනතාව ප්‍රතික්ෂේප කරා. ඒකට විරුද්ධව මේ රටේ නීති හදන්න ඕන කියලා කිව්වා. මතකයිද? මුළු රටම ඉල්ලා සිටියා මන්ත්‍රීකමක් අරගෙන වෙනත් පක්ෂයකට මාරු වෙන එක නවත්තන්න නීති ඕන කියලා. දානවෙන සංශෝධනය කරනවා පාර්ලිමේන්තුවට. අපේ අනුකුමාර දිසානායක සහෝදරයා ඒ ජනතාවගේ ඉල්ලීම දානවෙන සංශෝධනයට ඇතුල් කරා ජාතික විදාය සභාවේදී පාර්ලිමේන්තුවේදී එක්සත් ජාතික පක්ෂයයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයයි දෙකම එකතු වෙලා ඒ සංශෝධනය ඉවත් කරා. පක්ෂ මාරු කිරීම පක්ෂ කියන්නේ මොකද්ද? මම ගන්න මේ පක්ෂික ලකුණක් ගන්න එක හොඳ නැති හින්දා පොදු ලකුණක් ගන්නවා. පක්ෂවලට නැති ලකුණක් ගන්නවා. හිතන්න ලබු ගෙඩිය කියලා ලකුණක් තියෙනවා. ලබ්බ හරි ජනතාව ලබු ගෙඩියට කතරේ ගහනවා අපි තුමු දෙවුන්දර ජනතාව ලබු ගෙඩියට කතරේ ගහනවා ලබ්බ පත් කරනවා മന്ത്രി යවනවා පාර්ලිමේන්තුවට දැන් පාර්ලිමේන්තුවේ තව ඉන්නවා බලය බලය ඔබන වෙන කණ්ඩායමක් ඉන්න ඒගොල්ලෝ අපි තුමු පුහුල් ගෙඩිය කියලා මොකරේ ලකුණකින් ආපු අය පුහුල ආ දැන් ලබ්බට කතර ගහලා යවපු පාර්ලිමේන්තු මන්ත්‍රී පාර්ලිමේන්තුව ගිහිල්ලා ලබ්බා තරලා පුහුලට යනවා. හරිද? සාමාන්‍යයෙන් ගත්තොත්. දැන් ඕකට ජනතාව තුල තිබ්බ ලොකු විරෝධයක්. ලබ්බට ගැහුවා නම් තෝ ලබ්බ එකම හිටපිට. හරිද? එහෙම අදහසක්. ඒක ඒක ජනතාව ප්‍රතික්ෂේප කරා වැරදි කියලා. ඊයේ වෙච්ච විප්ලවය තමයි මොකක්ද? ජනාධිපති පැත්ත මාරු කරා. මෙච්චරකල් පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරු විසරයි පැත්ත මාරු කරේ ඒකත් පිළිකුල් කරපු ජනතාවක් ඉදමු රටක ජනාධිපතිවරයා ඊයේ වෙනකොට තමන්ට ඡන්ද දීපු ඡන්දදායකව අත්තරලා පැත්ත මාරු කරා ඒක ගැන හිරිකිතේ කොහොමද අරක ගැන හිරිකිතේ අත්තරපමණ අත්තරක් නම් පාර්ලිමේන්තු මන්ත්‍රීවරු පැත්ත මාරු කිරීමල මේ රටේ ජනතාවගේ තිබ්බ විරෝධය හිරිකිතේ හරි කොපමණද කියලා ඔබ දන්නවා එහෙමනම් ජනවාරි මාසේ 8 වෙනිදා ඡන්දෙ ගත්ත ඒ ඡන්දෙ දීපු ජනතාවගේ පැත්ත මාරු කරලා ජනාධිපතිවරයාත් ඊයේ වෙනකොට පැත්ත මාරු කරා නින්දාසහගතයි අසික්කිතයි ලංකාවේ දේශපාලනය කැතයි කැතේ ප්‍රමාණය කියලා නිම කරන්න බෑ ඊයේ විවිධය අපිට කතා කරන මොකද්ද මේ උනේ කියලා අපි මතක් කරලා දෙනවා ජනවාරි 8 අපි මොකද්ද කිව්වේ අපෙන් ඇහුවා නේද මෛත්‍රීට ඡන්ද දෙන්න කියන්නේ නැත්තේ ඇයි කියලා
අපි ගැව්වනේ හත් දෙයනේ අපිට බනිනවා ඒ දවස්වල මොකද්ද ඔයලා කියන්නේ ඔයලා කියන මලීලව අපිට තේරෙන්නේ නැහැ මේක තේරුම් කරලා දෙන්න බැරිද කියලා අපි ගැව්වා මේක තුන් තේරවිල්ලක් විමල් විරවංශ මහත්තයා කිව්වා මේක තුන් තේරවිල්ලක් ජේපී කියන මිනිසුන්ට තේරෙන්නේ තුන් තේරවිල්ල කියලා જાතියක් තියෙනවනේ අපි කලින් කිව්ව දවස දෙයක් කියලා දිනවා තුන් තේරවිල්ල හරි ඒවට කරකොල තේරුම් ගන්න දැන් අද වෙනකොට ජනතාව කියන්න පටන් අරන් තියෙනවා ජනවාරි අටෙන්ද හංසයට කතර ගහපු අය ඔහෙලා කියපු එක හරි ඔහෙලා කියපු එක හරි මහින්දගේ කඩේ බඩු කෑවා ගත්තා පරණයි කෑවට පස්සේ අතිසාරේ අඹුඩ ගහලා බේරන්න බෑ අපි මොකද්ද කිව්වේ මෛත්‍රගේ කඩේ බඩු ෂුවර් නෑ කියලා කිව්වා දැන් හරිනේ දැන් හරි එහෙනම් ජනවාරි 8 වෙනකොට එක්සත් ජාතික පක්ෂය කියපු දෙයද මෛත්‍රීපාල කියපු දෙයද එහෙම නැත්නම් ඔය සිවිල් සංවිධාන බුද්ධිමතුන් කියපු දෙයද එහෙම නැත්නම් ඔය වෙනත් හංසයවට ආයකද වෙච්ච පක්ෂය කියපු දෙයද අද වෙනකොට නිවැරදි වෙලා තියෙන්නේ ජනතා විමුක්ති පෙරමුණේ අපි කියපු එකද අද වෙනකොට මේ රටේ ජනතාව ඉස්සරහා නිවැරදි දේ බවට පත් වෙලාදී පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා පැත්ත මාරු කරා විතරක් නෙමෙයි අද වෙනකොට ලංකාවේ ජනාධිපතිවරයා පැත්ත මාරු කරන කැත නින්දිස ජඩ දේශපාලනයක් දක්වා ලංකාවේ දේශපාලන සංස්කෘතිය ගිහිල්ලා දේශපාලන සංස්කෘතියක් නැතිම ගානට විනාශම කරන තැනකට පත් කරලා ඉවරයි දැන් ජනතාවගේ ඇස් රතු වෙලාදී හංසයට ඡන්ද දීපු ජනතාවගේ ඇස් රතු වෙලාදී ඉන්නේ මේ දවස්වල බය වෙන්න එපා ඒ රතු වෙච්ච ඇස් නැවත නිල් පාට පැහැදිලි ඇස් බවට පත් කරන්න අපි කවුරුත් එකතු වෙලා එළමෙන 17 වෙනිදාට ශක්ති සම්පන්නව ධෛර්ය සම්පන්නව පෙළගැහිලා මහින්දායි මෛත්‍රී එකට කියලා පරදන දේශපාලනය ඉස්සරහට ගමු ඒක තමයි අද කරන්න දින වැඩේ දැන් අපි තුන් මේ අපි ඉල්ලනවා සීනුව ලකුණේ ජනතා විමුක්ති පෙරමුණ සීනුව හරි කලව මොකුත් නැහැ එක්සත් ජාතික පක්ෂයේ ඉන්නවා අලියා. තවත් කවුරු කවුරු ටිකක් සම්බන්ධ වෙයි. දෙකයි. දැන් මහින්ද රාජපක්ෂ මහත්තයයි ඊළඟ ගත්තොත් මෛත්‍රීපාල සිරිසේන මහත්තයයි හරි. ඒගොල්ලෝ ඉන්නවා බුලත් කොලේ. තුනයි. අපි අනිත් ඒවා පොඩ්ඩක් පැත්තට දාමු. තව පොඩි පොඩි මොන හරි තියෙයි. හරි. එතකොට මේ තුනේ ජනවාරි 8 වෙනිදා හංසට ඡන්ද දීපු ඡන්දදායක සහ මහින්ද පරාද කරන්න පෙළ ගැහිච්ච ජනතාව හරි මහින්ද රාජපක්ෂව පරාද කරන්න පෙළ ගැහුනේ හංසට ඡන්ද දීපු අය විතරක් නෙමෙයි ඒ ඡන්ද දීපු ගෙවල් වල කෙල්ල කොල්ලොත් ඉන්නවා चंदपोट नुगे तरण दूलपुतालांकिदेशो लंका श्रीलांकिक तमंगे पौल धन महिंद राजपक्ष विरुद्ध चंद पावितगोलो चंदे නිසා මහින්ද රාජපක්ෂව පරාද කිරීමට ලොකු බලවේගයක් පෙළ ගැහුවා. කොටසක් ඡන්දේ දුන්නා කොටසක් ඡන්දේ දුන්නේ නැහැ. බලවේග විශාලයි. අපි අහනවා ඒ බලවේගය. අපි ඉන්නේ එතන ඒක ඇතුලේ. හංසයාට ඡන්දේ දීපු එක්ක නොදීපු මහින්ද රාජපක්ෂ ප්‍රමුඛ ප්‍රතිගාමි දේශපාලන කල්ලිය පරාද කිරීමට විවිධාකාරයෙන් දායක වෙච්ච ඒ පොදු කුලකයේ ඇතුලේ ඒ ගොඩ ඇතුලේ තමයි අපිත් ඉන්නේ. ඒක ඇතුලේ අපි ඉන්නේ. දැන් අපි ඒ ජනතාවගෙන් අහනවා. ජේප් එක ඡන්දට ඇවිල්ලා තියෙනවා. එක්සත් ජාතික පක්ෂේ ඡන්දට එනවා. නැවත මහින්ද රාජපක්ෂ මහත්තයාගේ නායකත්වයෙන් අරයා ජනාධිපති හැටියට පැත්තක ඉන්නවා. ඡන්ද ව්‍යාපාරය එනවා. ඔබ ඉස්සෙල්ලම සමහර මේ තෝරා ගන්න අමාරු
අර උත්තර හතරක් දීලා තෝරා ගන්න අමාරු උත්තර ආපු වෙලාවට අපි ඉස්සෙල්ලම සමහර වෙලා අපි මොකද කරන්නේ මේක නෙමෙයි කියලා දන් එකක් තියෙන උත්තර ඒක අයින් කරනවා හරි ෂුවර් එකටම ආ ඒක නෙමෙයි ලංකාවේ අගනුවර සී ජයවර්ධනපුර කෝට්ටේද කොළඹද දෙවුන්දරද කියලා ඇහුවොත් ඉස්සෙල්ලම ළමේ කුණත් දෙවුන්දර පැත්තකට දානවා දෙවුන්දර අයින් කරනවා හරි දෙවුන්දර අයින් කළා කල්පනා කරනවා කොළඹද කොළඹ කියලාත් මතකයක් තියෙනවා සී ජයවර්ධනපුර කියලාත් මතකයක් තියෙනවා කියලා කල්පනා කරන්න පටන් ගන්නවා ඒ වගේ අපේ රටේ ඡන්දදායකයන් අපි ඉල්ලනවා යුග පෙරලියක් ඉල්ලපු දේශපාලන වෙනසක් ඉල්ලපු මේ ජඩ දේශපාලන සංස්කෘතිය පරාද කරන්න පෙළගැහිච්ච ජනතාවගෙන් අපි ඉස්සෙල්ලම අහනවා ජේප් එක තියෙනවා එක්සත් ජාතික පක්ෂය තියෙනවා මහින්ද රාජපක්ෂ එනවා පාර්ලිමේන්තු ඡන්දෙට ඉස්සෙල්ලම අයින් කරන උත්තරේ තෝරගන්න පුළුවන් නේද ලේසියෙන් ඉස්සෙල්ලම අයින් කරන උත්තරේ හොයාගන්න පුළුවන් මහින්ද රාජපක්ෂ ප්‍රමුඛ මේ රටේ දේශපාලන සංස්කෘතියේ කාබාසනය කරපු කල්ය මේ රටේ ඡන්දදායකයා පළමුව මේ ඡන්දෙට සුදුසුවක් නැහැ ඡන්දෙ ඉල්ලන්න සුදුසුකමක්වත් නැහැ හොරුන්ට අපරාධකාරයන්ට දූෂිතෙන්ද මේ රටේ සංස්කෘතියේ කාපුවේ උන්ට නාම යෝජනා ඉල්ලගෙන එන්නවත් අයිතියක් නැහැ ඒ නිසා පළමුව ඡන්දදායකයා ඒ ටික පැත්තකින් තියන්න ඕන ඒක තෝරගන්න අමාරු නැහැ ඒක තෝරගන්න අමාරු නැහැ ලංකාවේ අගනුවර කොළඹද සීජවර්ධනපුරද දෙවුන්දරද කියලා අහුවොත් දෙවුන්දර නෙමෙයි කියලා තෝරගන්න අයිතියක් නැහැ මේ අමාරුවක් නැහැ ලේසි ඒ වගේම ජේවිපී එකද යුඑම්පී එකද මහින්දද කියලා අහුවොත් නැහැ පාර්ලිමේන්තුවේ නුසුදුසු කවුද කියලා තෝරගන්න පළමුවෙන්ම කිසි අමාරුවක් නැහැ රාජපක්ෂ කල්ලිය පැත්තකින් තියන්න පුළුවන් ඒක නන්නේ මේ පාර්ලිමේන්තු යවන්න තියෙන සුදුසු එක ඒක නෙමෙයි උත්තරේ නිවැරදි උත්තරයක නෙමෙයි කියලා ඒක පැත්තකින් තියන්න පුළුවන් කිසිම සැකයක් නැතුව හරි රම් වංජා දූෂණ කරනවා ගොඩ ගහපුවා ඒ ටික ආරක්ෂා කරගන්න නම් ආයි බලයට එන්න ඕන ඒ නිසා තමයි ඉතිහාසයේ දේශපාලකයෝ කවුරුත් නොකරපු ජනාධිපතිවලා පෙරදිලා ගෙදර ගිහිල්ලා දැන් පාර්ලිමේන්තුවට ඡන්ද දෙන්න අපේක්ෂකෙක් විදියට එහෙම එන්නේ අරක බේරගන්න ආරක්ෂා කරගන්න අපි අහනවා එක්සත් ජාතික පක්ෂය අවංකන අවංකණම් තමන්ගේ පක්ෂය ඇතුලේ ඉන්නවනම් හොරකම් වංචා දූෂණ වලට සම්බන්ධ අය ඇයි 2001 න් මෙහා පැත්තේ 2005 න් නෙමෙයි 2001 න් මෙහා පැත්තේ හොරකම් වංචා දූෂණ සම්බන්ධ පරීක්ෂණ පටන් ගත්තේ නැත්තේ අපි අහන්න බෑ මේ රටේ ඡන්දදායකයට සාධාරණයක් වෙන්න නම් පුරවැසියන්ට සාධාරණයක් වෙන්න නම් පිට පිට ආණ්ඩු කරපු දෙපැත්තම ආවරණය වෙන විදියට එක ළඟ ආණ්ඩු කරපු කණ්ඩායම් දෙකක් අනිවාර්යෙන් ඉන්නවනේ එතකොට ඒ කණ්ඩායම් දෙකම ආවරණය වෙන විදියට හොරකම් වංචා දූෂණ මූල්‍ය අපරාධ සම්බන්ධයෙන් පරීක්ෂණයක් මේ රටේ විය යුතුයි ඒක එක්සත් ජාතික පක්ෂයේ අවංක පුරවැසියා ඉල්ලනවා ඒක ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අවංක පුරවැසියා ඉල්ලනවා අවංක පුරවැසියා ඉල්ලනවා මේ රටේ දේශපාලනය පිරිසිදු කරන්න ඕන කියලා කල්පනා කරන එක්සත් ජාතික පක්ෂයේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ බුද්ධිමත් අම්බල තාත්තලා මොකා වැරදි කරලා තිබ්බත් දඬුවම් දෙන්න ඕන කියන ඉල්ලීම කරනවා එහෙනම් අපි කියනවා අපිට ඕන මේ රටේ පුරවැසියාට ඕන එක්සත් ජාතික පක්ෂයේද යුඑම්පීද එහෙම නැත්නම් මොකද්ද සන්දානේද ශ්‍රී ලංකාද ජේපිද නෙමෙයි මහජන දේපල මහජන මුදල් බදු මුදල් ජනතාවගේ දේපල මූල්‍ය වංචාවන්ට ලක් කරා නම් කවුරුණත් ඔවුන්ට දඬුවම් දිය යුතුයි එහෙනම් වාර දෙකක් ගන්න 2001 න් මෙහාට සාධාරණයි අපිත් මන්ත්‍රීවරුලා ඉඳලා තිනවා අපි ඇමතිකම් කරලා තිනවා හඳුන්නේ සහෝදරයමයි එක අමාත්‍යංශය ඇමතිකම් කරා අනුරු කුමාර සහෝදරයා ලංකාවේ මෙතෙක් ඉතිහාසයේ ඇමතිවරයෙක් දරපු දවන්තම යෝධම ලොකුම අමාත්‍යාංශය කරලා පෙන්නලා දෙනවා මේ රටේ කරන්න පුළුවන් අපිට හොරකම් වංචා දූෂණ නැතුව
හරියට වැඩේ කරන්න පුළුවන් කියලා. ඉඩම් වාරිමාර් කුෂිකාර් පසු සම්පත් මහා දවෙන්තයි පරීක්ෂණ කරන්න දෙන්න ඕන. අවශ්‍යයි. කාට වුණා? ඒක සාධාරණයි. මංගල සමරවිත මහත්තයා ඔය එක්කම නැහැ. කරමු. ප්‍රශ්නයක් නැහැ. කිතුලගොඩ සහෝදරයා පාර්ලිමේන්තු ගියා. පාර්ලිමේන්තු ගියා. මාතර දිස්ත්‍රික්කේ පරීක්ෂණයකට ලක් කරමු. කමක් නැහැ. අපිට ප්‍රශ්නයක් නැහැ. ඒ නිසා අද මේ රටේ ජනතාව ඉල්ලන්නේ UMPද ශ්‍රී ලංකාද JP නෙමෙයි. පාර්ලිමේන්තු ගිහිල්ලා මහජන නියෝජිතයෙක් ඉදිරියේ ඉඳලා ඇමතිකම් කරලා කුමන හෝ ජාවාරම කුඩු ජාවාරම් තනෝ ජාවාරම් සූදු එහෙම නැත්නම් රේස් වෙන්න පුළුවන් නීති විරෝධී කුමන හෝ දෙයක් කරලා දිනවා නම් ඒ අය සම්බන්ධයෙන් ජනතාව යුක්තිය සාධාරණ ඉල්ලන රටක් පාර්ලිමේන්තුවක් තමයි ඊළඟට ඉල්ලන්නේ ඒක තමයි අපි හදාගන්න ඕනේ එනිසා යහ පාලනය කියලා කියන්නේ එක කණ්ඩායමකට රේව ක්‍රියාත්මක වෙන එකක් පමණ නෙවෙයි අපිට මහින්ද රාජපක්ෂ මහත්තයත් එක්ක පෞද්ගලික තරහකුත් නැහැ රනිල් වික්‍රමසිංහ මහත්තයත් එක්ක පෞද්ගලික ගමනාවකුත් නැහැ අපි ඕන කෙනෙක් එක්ක කතා කරනවා දැන් මේ දවස්වල කියන්නේ අනුර දිසානායක මහත්තයා අර්ලියගහ මන්දිරයට යනවලු අනුර දිසානායක මහත්තයා රනිල් වික්‍රමසිංහත් එක්ක කතා කරනවලු සාකච්ඡා කරනවලු හරි ඔබ දැන් කතාවක් තියෙනවද පොඩි දවස්වල ඔව් අපි කතා කරනවා අපි ජාතික විධායක සභාව කැඳවන්නේ අර්ලියගහ මන්දිරයේ ඇතුළේ නම් හරි එතකොට අපිට අර්ලියගහ මන්දිරයට යන්න ඕන අපිට කියන්න බෑ නෑ ඕකේ පිළිකන්නේ තියපන් නැත්නම් මහපාර තියපන් කියලා එතකොට අපි යන්න ඕන එතකොට අපි අර්ලියගහ මන්දිරයට යනවා තමයි ඒකේ ජනාධිපතිත් ඉන්නවා තමයි ඒකේ අග්‍රාමාත්‍යවරයාත් ඉන්නවා තමයි යන්න ඕන කතා කරන්න ඕන ඔය නිකන් බොරු පැරණි යල් පැන ගිය දේශපාලන ආකල්ප රනිල් එක්ක කතා කරන්නයි අපිට තහනම් නෑ අපි කතා කරනවා ජාතික ප්‍රශ්නයක් නම් දැන් මේ ඡන්ද ක්‍රමය ආවා පෞගේ දාස්වල වැරදි ක්‍රමයක් ගෙනාවේ අපිට ප්‍රශ්නයක් තිබ්බා තව සුළු පක්ෂවලට ප්‍රශ්න තිබ්බා අපිට අවශ්‍ය වුණා එක්සත් ජාතික පක්ෂ ස්ථාවරය අහගන්න අපි අර අනික සුළු පක්ෂයි අපි ගිහිල්ලා මමත් සහභාගී වුණා අනු සහෝදරත් සහභාගී වුණා අපි ගිහිල්ලා රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ස්ථාවරය මොකද්ද කියලා අර්ලියගහ මන්දිරයට ගිහිල්ලා ඇහුවා එහෙනම් අපිට රනිල් අග්‍රාමාත්‍යවරයා නම් මේ රටේ අපි රනිල් එක්ක සාකච්ඡාවක් අපිට තියෙනවා අපි මේ මාධ්‍යවේදීන්ගෙන් මේ රටේ ජනතාවගෙන් ප්‍රගතිශීලීන්ගෙන් වම්මු කියන අයගෙන් විවිධ අයගෙන් අහන්න කැමති මොකද්ද ඒකේ තියෙන වැරද්ද මොකද්ද ඒකේ තියෙන ප්‍රශ්නේ අපි ජනාධිපති මන්දිරයටත් යනවා මෛත්‍රී බාල සිරිසේන මහත්තයත් එක්ක කතා කරමු කතා කරන්න අවශ්‍ය නම් කතා කරමු අපිට ජනතාවගේ ප්‍රශ්න තියෙනවා රටේ පාලකයෙක් එක්ක සාකච්ඡාවක් අපිට තියෙනවා ඔවුන් UMP වුණත් ශ්‍රී ලංකා වුණත් වෙන කවුරු වුණත් අර එක කාලයක් තිබ්බ පටු දේශපාලනය UMP කාර්යත් එක්ක JP කාර්යව කතා කරන්නේ UMP එකත් එක්ක අපිට කතා කරන්න දෙයක් නැහැ කොහොමද තිබ්බේ නැද්ද තියෙනවා කතා කරන්න දේවල් තියෙනවා හරි අපිට අපේ කොන්ද හරියට තියෙනවා නම් අපේ දේශපාලන ස්ථාවරයන් හරියට තියෙනවා නම් අපේ ප්‍රතිපත්ති ගැන විශ්වාසයි නම් අපිට ඕන තැනක ඕන පක්ෂයක් එක්ක ඕන කෙනෙක් එක්ක සාකච්ඡා කරන්න පුළුවන් රුසියාවේ VI ලෙනින් ජර්මනියත් එක්ක කතා කරා අවශ්‍ය නම් කතා කරනවා ගිවිසුම් ගැහුවා අවශ්‍ය නම් හරි ඒවා දේශපාලනේ තියෙනවා කවුරු හරි කියනවා නම් ජනතා විමුක්ති පෙරමුණ එක්සත් ජාතික පක්ෂයත් එක්ක කතා කරන්න බෑ කතා කර නොහැකි නූතන ජනතා විමුක්ති පෙරමුණ ඒවා පිළිගන්නේ නෑ කියලා කියන්න අපි කැමති අග්‍රාමාත්‍යවරයත් එක්ක කතා කරන්න ඕන නම් අපි කතා කරමු ඒක පිළිබඳ කවුරු ප්‍රශ්නයක් තියාගන්න එපා 19 වෙනි සංශෝධන අවශ්‍ය දෙයක් දාගන්න ඕන ඒකට අග්‍රාමාත්‍යවරයත් එක්ක කතා කරන්න ඕන එයාව එකඟ කරගන්න ඕන එහෙනම් අපි අග්‍රාමාත්‍යවරයත් එක්ක කතා කරමු කතා කරනවා කතා කරලා යුතුයි පාර්ලිමේන්තුවේදී කතා කරන්න ඕන එහෙම නැතුව මේ දේශපාලනය කරන්න බෑ අපිට රටට හොඳ සංශෝධනයක් කරගන්න ඕන සංශෝධනයක් කරගන්න ඕන වෙනස්කම කරගන්න ඕන ඒක ආණ්ඩුවත් එක්ක කතා කරන්න ඕන ආණ්ඩුව රනිල් එක්ක කතා නොකර
नूतन पार्लमेंट සම්මුති වලට එන්න පුළුවන් පාර්ලිමේන්තුවක් හදාගන්න ඕන රටට අවශ්‍ය දෙයට දේශපාලන පක්ෂත් එක්ක සාකච්ඡා කරලා සම්මුතිය ඕනනම් සම්මුති වලට යන්න පුළුවන් වැඩ පිළිලක් ඕන එතනද කවුරුත් කියන්නේ මේ පාර්ලිමේන්තුව තිබුණ එක වැඩක් නැහැ හොඳ එකක් පත් කරගන්න ඕන ඒකට ජනතා විමුක්ති පෙරමුණේ අය යවන්න ඕන කියන සාකච්ඡාව අද මුළු රට පුරාම තියෙනවා හැබැයි මීට කලිනුත් ඔහොම තිබුණා अभी विश्वास करना जनता अद्दी मेम मैत्रीपाल सिरसेन के महिंद राजपक्ष के अरे रणिल विक्रम सिंह के महाबैंक ये दिन दिनसी अन्नकाली रटे वे दवंत मूल्य वंचाव सिद्ध होना मे यहा ඒවට අවශ්‍ය පියවර ගත්තේ නැහැ. දැන් මම මෙතනදී නම් තුනක් කියලා අහුවනේ. හඳුන්නේ නැති සහෝදරයාද තව නම් දෙකක් කියලා මම අහුවා. දෙවුන්දර ජනතාව තෝරගන්න කවුද? අපි රට ඉස්සරහා ගියමු. රටේ ජනතා විමුක්ති පෙරමුණ මේවන්නේ අනුර කුමාර සහෝදරයා. අනුර කුමාරද රටේ ජනතාවට රණිල් වික්‍රමසිංහද මහින්ද රාජපක්ෂද කියලා නම් තුන ගත්තොත් අනුර කුමාරද රනිල් වික්‍රමසිංහද මහින්ද රාජපක්ෂද ජාතික වශයෙන් අද මේ රටේ ජනතාව රට වෙනුවෙන් තෝරගන්න කියලා ඇහුවොත් පළමුවෙන්ම ජනතාව අයින් කරන්න ඕන මහින්ද රාජපක්ෂව පළමුවෙන්ම අයින් කරන්න ඕන දෙවනුව සංසන්දනය කරලා බලන්න රනිල් හිටියා විපක්ෂේ අනුර හිටියා විපක්ෂේ විපක්ෂ නායකකම කරේ රනිල්ද අනුර විපක්ෂ නායකකම කරේ රනිල් නෙමෙයි අනුර ඒක එක්සත් ජාතික පක්ෂෙත් සිරු දෙනවා ගන්න රනිල් වික්‍රමසිංහ හිටියා පාර්ලිමේන්තුවේ විපක්ෂේ අනුර කුමාර සහෝදරයා හිටියා පාර්ලිමේන්තුවේ විපක්ෂේ ජනතාවගේ ප්‍රශ්න පාර්ලිමේන්තුවට ගෙනින් කතා කරේ රනිල්ද අනුර අනුර රනිල් නෙමෙයි රනිල් නෙමෙයි ඕන තරම් තව කරුණු කියන්න පුළුවන් අපිට හිතලා බලන්න කල්පනා කරන්න එකක් දෙකක් කිව්වේ හරි ඒ නිසා ජාතික දේශපාලනේ ගත්තොත් අනුරද රනිල්ද මහින්දද කියලා අහුවොත් ජනතාවට අද තෝරගන්න තියෙන්නේ කැත නැතුව ඡන්ද දෙන්න තියෙන්නේ අනුර දිසානායක සහෝදරයාගේ පිළට පමණයි කියන එක අපි මේ වෙලාවේ මතක් කරන්න ඕනේ දෙවුන්දරින් විජේසේකරද රනිත් එක්කෙනාද හඳුන්වන්නේ දෙක කියලා වොත් එම අරකම තමයි පහළට එනකොට ජාතික දේශපාලනේ වගේම ඊළඟට උග ගමට ගිහින් ගමේ අපේ අපේක්ෂකයද අනිත් පක්ෂ දෙකේ අපේක්ෂකයෝ දෙන්නද කියලා එකට තියලා සංසන්දනය කරොත් ජනතා විමුක්ති පෙරමුණේ අපේක්ෂකයා හැර වෙනත් කවුරු නැත අද රටේ කියන්නේ මොකක්ද ජේවීපී කාර්යය හැර වෙනත් කවුරු නැත ලංකාවේ දේශපාලන සංස්කෘතිය දෙතෙන්ට ඇවිල්ලා ඉවරයි. ඒ නිසා අද අපි මේ දෙවුන්දර ආසනේ අපේ හඳුනන සහෝදරයා ප්‍රධාන සංවිධායකයා බවට පත් වෙලා මේ තිබු ආරම්භක රැලියේදී අපි අදාසකට එමු. හඳුනන සහෝදරයා හොඳ කතාවක් කිව්වා. බලයේ තින්න ඔබේ අතේ. දැන් මහින්දරවද කියලා බය වෙලා ආයි අර ජන දේශපාලන සංස්කෘතිය මේ රටේ ඉදේ කියලා. Taman gathie බලය තියාගෙන මොනවටද බය වෙන්නේ? අපි රටේ ජනතාවෙන් අහනවා මහින්ද දෙනවා කියලා බය වෙලා බය වෙන්න එපා බලයේ තියෙන තමුන්නාන්සේලාතේ තියෙන බලය රාජපක්ෂටවත් ඒ රාජපක්ෂ කල්ලියටවත් පවරන් නැතුව ඉන්නව නම් කුමටද බය වෙන්නේ කුමටද රටේ ජනතාව බය වෙන්නේ අපිට ජනතාවට කියන්න තියෙන පණිවිඩය ඒකයි බලයේ තියෙන ජනතාවගේ අතේ වෙන කාගේවත් අතේ නෙමෙයි
බලය පවරන්න හරි තැනට ජනතා වෙනුවෙන් වැඩ කරන තැනට ඒ ජනතා විමුක්ති පෙරමුණට අපි කමුන්නාන්සලාට සහතික වෙනවා ජනතා විමුක්ති පෙරමුණේ අපි මේ රටේ ජනතාවගේ බලාපොරොත්තු සුන් කරන්නේ නැහැ කඩ කරන්නේ නැහැ ඒ වෙන මොකක්වත් නෙමෙයි එහෙම උනොත් මේ රටට පක්ෂයක් නැහැ ජනතාවට බලාපොරොත්තුවක් නැහැ අද ජනතාවගේ සිහිනය ජනතා විමුක්ති පෙරමුණ ජනතාවගේ බලාපොරොත්තුව ජනතා විමුක්ති පෙරමුණ අර ඉස්සර කියනවා සිනමාවේ ආව කතාවක් මොකද වෙනින් කවුරුත් නෙමෙයි ලෙනින් මුරායස් කියන ඒ වගේ තමයි අද වෙනින් කවුරුත් නෙමෙයි මේ රට හදන්න ඉන්නේ ජනතා විමුක්ති පෙරමුණ පමණයි ඒවට එක්වන්න ඒවට රොක්වන්න ඒ සඳහාද දෙවුන්දර තියපු මේ රසීමත් ශක්තියක් ධෛර්යයක් කරගෙන අපි එළඹෙන 17 වෙනිදාට දවන්ත ජයග්‍රහණයක් හොයමු රට දිනවමු සැබෑ සුවඳහමන පාර්ලිමේන්තුවක් ගොඩනගමු ඒ සඳහා ඔබ සැමට ශක්තිය ධෛර්යය ලැබේවා පතමින් මගේ කතාව අවසන් කරනවා ජය වේවා අපේ හඬ ගොළුකල යුගයේ නිමා කරමු දේශයේ හෘද සාක්ෂිය අපි වෙමු ජනතා විමුක්ති පෙරමුණ අපේ දේශයේ හෘද සාක්ෂිය